ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ තවත් අපි පොඩ්ඩක් ආස කරන ගොඩක් රස කෑමක්. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම කේක් සෑන්ඩ්විච් හදන විදිහ මීට කලින් දවසක ගෙනාවා. ඒ වගේම මේක බිස්කට් වලින් හදන සෑන්ඩ්විච් එකක්. මෙහෙනම් සාමාන්‍යයෙන් කඩෙන් ගන්න තියෙන දෙයක් මේක. නමුත් මම ගෙදර හදන්න පුළුවන් ද කොහොමද හදන්නේ කියලා හොයලා බලනකොට හම්බුන රෙසිපි එකකින් මමත් හදලා ඉතින් ඔයගොල්ලන්ටත් හදන විදිහ අරගෙන එන්න හිතුණා. ඉතින් ලොකු ගාණක් දීලා කඩෙන් ගන්න නැතුව අපි ගෙදරදිම හදාගමු. ඉතින් විපින් ක්‍රීම් අරන් තියනවා මුලින්ම මිලිලීටර් 220. ඉතින් විපින් ක්‍රීම් හදන විදිහත් ඕගොල්ලන්ට ගොඩාක් අය රෙසිපි දාලා තියෙනවා ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඒ රෙසිපි බලලා කඩෙන් ගන්න නැතුව විපින් ක්‍රීම් එකත් ගෙදර හදාගන්න. ඉතින් විපින් ක්‍රීම් එක හොඳට බීට් කරන්න ඕනේ. මම ඒකට අයිසින් සීනි මේ සැහැඳි දෙකක් එකතු කරනවා. ඕගොල්ලන්ට පුළුවන් අයිසින් සීනි නැත්තම් සුදු සීනි එකතු කරගන්න. ඕගොල්ලන්ගේ රස අනුව මම මේ සැහැඳි දෙකයි එකතු කරේ. ඊට පස්සේ මෙන්න මේ වගේ තැටියක් මම අරගෙන තියෙන්නේ. මොකද ෆ්‍රීසර් එකට දාන්න ඕනේ නිසා ඕගොල්ලන්ටත් තියෙන විදිහට ෆ්‍රීසර් එකට දාන්න පුළුවන් භාජනයක් ගන්න. ඊට පස්සේ බිස්කට් අරන් තියෙන්නේ මම ප්ලේන් බිස්කට් එකක්. මුලින්ම බිස්කට් එක කිරි එකේ මේ විදිහට පොඟවගෙන අතුරන්න ඕනේ අපි ගත්ත තැටියේ මේ විදිහට. ඉතින් අර ලස්සන පැත්ත යටට හිටින්න තියන්න. මොකද එතකොට අපි මේක කැපපුවාම ලස්සනට දෙපැත්තම ලස්සනට තියෙන නිසා. ඊට පස්සේ අර බීට් කරගත්ත විපින් ක්‍රීම් ටික මේකට දැන් උඩින් දා ගන්නවා. ඉතින් විපින් ක්‍රීම් එකට ඕගොල්ලන්ට පුළුවන් ඕන නම් චොක්ලට් මේස හන්දක් එකතු කරලා චොක්ලට් විදිහට පාටට හදාගන්න. එහෙම නැත්නම් වෙනත් පාටක් ගන්න ඕනේ නම් ඕගොල්ලන් ළඟ තියෙනවා නම් කේක් හදන්න ගෙනාව කලරින් ටික එකතු කරලා පාට වෙනස් කරලා හදන්න පුළුවන්. පොඩ්ඩක් ආස වෙයි. ඉතින් ඊට පස්සේ මේ විදිහට හොඳට හදාගෙන අපි මේක උඩිනුත් තව බිස්කට් ටිකක් තියන්න ඕනේ. ඒකත් බිස්කට් ටික තියෙනකොට මුලින්ම කිරි එකේ මේ විදිහට පොඟවලා ලස්සන පැත්ත උඩට හිටින්න තියන්න ඕනේ. ඉතින් මේක හරිම අපිට ඇත්තටම මේක හරි ලේසියි ගෙදර හදන්න. කඩෙන් ගන්නකොට වැඩි වියදමක් දීලා ගන්නවට වැඩිය රසට පිරිසුදුව ගෙදරම හදාගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඒකයි මම කිව්වේ විපින් ක්‍රීම් එකත් ගෙදර හදාගන්න හරිම ලේසියෙන් හදන රෙසිපි ගොඩාක් තියෙනවා. ඕගොල්ලන්ට චුට්ටක් හොයලා බලන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ විදිහට වහලා ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ ෆ්‍රීසර් එකේ. මම ෆ්‍රීසර් එකේ පැය 5ක් 6ක් විතර මේක තියලා තිබ්බා. ඉතින් මේ තියෙන්නේ ඒ තිබ්බ කාලෙට පස්සේ මගේ බිස්කට් සෑන්ඩ්විච් එක. ඉතින් හරිම රසයි ඇත්තටම මේක. ඉතින් සමහර අය මේකට මෙහි හදන ඔරිජිනල් රෙසිපි එකට නම් මේකට බිත්තර එකක් එකතු කරලා තමයි විපින් ක්‍රීම් එක බීට් කරන්නේ. නමුත් මම බිත්තර එකතු කරේ නැහැ. පොඩියට දෙන නිසා තනික අමුවෙන් බිත්තරේ නිසාත් මම එකතු කරේ නැහැ. ඔයගොල්ලන්ට කැමති නම් ඒ විදිහටත් බිත්තරේකුත් එකතු කරලා බීට් කරගන්න පුළුවන්. නමුත් බිත්තර එකතු කරේ නැහැ කියලා කිසිම වෙනසක් නැහැ. හරිම රසයි. ඉතින් මේ තමයි මම හදාගත්ත සෑන්ඩ්විච් එක. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් එහෙනම් ගෙදර හදලා බලන්න. පොඩ්ඩ ගොඩාක් ආස වෙයි. ගොඩාක් රසනේ කාලයක් දැන් අපිට තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ වගේ කෑම අපිට කන්න පුළුවන් වෙන්නේ අවුරුද්දේ මාස 6ක් විතර වගේ පොඩි කාලයක්. ඉතින් ඒ නිසා මම මේ කාලේ පොඩ්ඩන්ට මේ වගේ යාලා නිතර කන්නේ නැති දේවල් හදලා දෙනවා. ඕගොල්ලන්ටත් පුළුවන් හදලා බලන්න වෙනසකටත් එක්ක. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් ඕගොල්ලන් හැමෝටම.